ඉතින් මේක එකපාරට ආවම එන්නේ කුන්තියනේ අපේ ඔළුව ගලේ ගහනවා වගේ ලොකු විශාල ප්‍රමාණයකින් ආවම අපිට ඒක දරන්න බැහැ. අපේ බදු ක්‍රමයේ මොකද හේතුව ආණ්ඩුවට ක්‍රමයක් හදාගන්න නැහැ. මේ මෙච්චර තාක්ෂණයේ ජීවුණු ලෝකයේ ආණ්ඩුවට ක්‍රමයක් හදාගන්න නැහැ. රටේ ඉන්න මිලියන 22ක් වන ජනතාවගේ ආදායම මොකද්ද, වක්කම මොකද්ද, වියදම මොකද්ද කියන මෙන්න මේ කාරණා තුන බලා ගන්න. මේ කාරණා තුන දන්නේ නැති නිසා ආණ්ඩුව දන්නේ නැහැ මගේ ආදායම කීයද, මගේ වියදම කීයද, මගේ වක්කම මොනවද කියන එක ආණ්ඩුව දන්නේ නැහැ. ඉතින් ආණ්ඩුවට මාව අල්ලන්න පුළුවන් හොඳම තැන තමයි වැට් එක ගහන එක, නැත්නම් ඉම්පෝට් ඩියුටි දාන එක. මොකද ඒව ගන්න ගියාම අපි මෙතන තියෙන ප්‍රශ්නේ අපේ වැක්කේ ප්‍රශ්නේ තියෙන්නේ අපි ආදායම් බදු ගෙවන එක මතහැරි ඒක ගන්න ක්‍රමයක් ආණ්ඩුවේ හැදෙන ආණ්ඩුව හදාගෙන නැහැ. ඉතින් මම කතා කරන්නේ අපනයන ප්‍රවර්ධනය කර ගැනීමට සිද්ධ වෙනවා අපිට මේ ආයවැය මේ ණය ආර්ථිකයෙන් පොඩයෙන්ද මේ ළඟදි මම දැක්ක පත්තරයක පළ වෙනවා ලංකාවේ කියන ප්‍රධානම top 40 businessman කියලා ව්‍යාපාරිකයන් 40 දෙනෙක්ගේ ෆොටෝ එක්ක ඒගොල්ලන්ගේ කම්පැනි එක. මම මේ ලයිව් ෂෝ 40 කින් බලන මම බැලුවා අපනයන සමාගම් 100ක් මේක තියෙනවා. එකක්වත් නැහැ. අපනයන සමාගම් නැහැ. නිෂ්පාදන සමාගම් 100ක් තියෙනවා. 40න් ඇතුළත 38ක් හෝ 39ක්ම තියෙන ඔක්කොම නිෂ්පාදන සමාගම් නෙමෙයි සේවා. ඒක මොළියක්, ඒ බැංකුවක් තමයි. දැන් තමුන්නාගල පේනවා ප්‍රශ්නේ බරපතල අපනයන ඊළඟට මේ ළඟදිම කරපු අධ්‍යයනයේ අපනයන සංවර්ධන මණ්ඩලයේ අපනයන සමාගම 2500ක් අරගෙන මම ඒක විග්‍රහ කරගෙන යන අතරේ මට බලන්න කිව්වා මේකේ ලයිස්තුගත සමාගම් කීයක් තියෙනවද කියලා. 2500ක් 2500න් ආයතන 8යි තිබුණේ ලයිස්තුගතේ.